අපි සම්බන්ධ වෙලා ඉන්නේ දුෂ්ශ්‍රාවිතාව ගැටලු සාකච්ඡාවත් එක්ක. එතකොට අපි ඉගෙනගත්තු දුෂ්ශ්‍රාවිතා මුළු සිද්ධාන්ත කරුණු ඔක්කොම ආවරණය වෙන විදිහට තමයි මේ ගැටලු ටික නිර්මාණය වෙලා තියෙන්නේ. අපි ඒ ටික තමයි දැන් සාකච්ඡා කිරීමට යන්නේ. පළවෙනි ප්‍රශ්නේදී බලමු. සිලින්ඩරාකාර බටයක් තුල අනාකූල ලෙස ගලා යන ජල ප්‍රවාහයක් සලකන්න. මෙන්න මේ විදිහට. බටේ අක්ෂය සමග සමක්ෂ වූ ආරය සෙන්ටිමීටර් 5ක් සහ දිග සෙන්ටිමීටර් 10ක් වූ සිලින්ඩරයක මුළු වක්‍ර පෘෂ්ඨයම තත්ත්වයට 0.5යි ප්‍රවේග අනුක්‍රමණයට ලක් වී ඇතනම් දුෂ්ශ්‍රාවී බල හේතු කොටගෙන ඇතිවන මන්දන බලය අහන්න. ආරය දීලා තියෙනවා, දිග දීලා තියෙනවා, ප්‍රවේග අනුක්‍රමණය දීලා තියෙනවා, දුෂ්ශ්‍රාවිතා සංගුණකය දීලා තියෙනවා. අපිට ඒ යෙදෙන මධ්‍යන බලය අහන්න. ඉතින් මේකට අපි පාවිච්චි කරන සූත්‍රය මොකක්ද? දුෂ්ශ්‍රාවිතාව පිළිබඳ නිව්ටන්ගේ සූත්‍රය. නිව්ටන්ගේ සමීකරණය. ඒක දාලා අපිට නිකන් ආදේශයක් විතරයි මේකේ තියෙන්නේ. එතකොට මේකෙදි තියෙන ආදේශයක් නිසා අපි දත්ත ටික ලියාගත්තොත් r සෙන්ටිමීටර් 5යි, l සෙන්ටිමීටර් 10යි, ඩෙල්ටා v බෙදීම ඩෙල්ටා d ප්‍රවේගය අනුක්‍රමණය 0.5යි. ඊට පස්සේ ඊටා දුෂ්ශ්‍රාවිතා සංගුණකය මෙන්න මේ අගය. අපිට තියෙන්නේ නිව්ටන් නියමය ආදේශ කරා. F බෙදීම A සමානයි ඊටා ඩෙල්ටා V බෙදීම ඩෙල්ටා D. එතකොට A වෙන්නේ මෙන්න මේ හරස්කඩ වර්ගඵලය. ඒ කියන්නේ මෙන්න මේ සිලින්ඩරයේ වර්ගඵලය මෙන්න මේ කොටසේ පෘෂ්ඨයේ. එතකොට 2πr වතාවක් L. ඒක තමයි වර්ගඵලය. ඊටා ඩෙල්ටා V බෙදීම ඩෙල්ටා D. දැන් අගයන් ආදේශ කරලා F සඳහා අගය ලබා ගන්න තියෙනවා. දෙවැනි ප්‍රශ්නේ මේකෙදි තියෙන්නේ තහඩුවක් මත දුෂ්ශ්‍රාවී ද්‍රවයක අස්තරීය ප්‍රවාහයක් පවත්වා ගනු ලබයි. ද්‍රවයේ ඉහළ ස්තරය V ප්‍රවේගයෙන් සහ පහළ ස්තරයේ D ගැඹුරකින් පවතිනවා. එතකොට ඒකේ දුෂ්ශ්‍රාවිතා සංගුණකයේ ඊට වර්ගඵලයේ එන යෙදිය යුතු බලය සඳහා ප්‍රකාශනයක් අහනවා. ඊට පස්සේ ඒකේ ස්තරවල කොහොමද වෙනස් වීම අහනවා, පිහිටීම අඳින්නලු. ඊට පස්සේ කියනවා පුද්ගලයෙක් විසින් මෙච්චර කුට්ටියක් තිරස් බිමක් මත තල්ලු කරනවා. ඊට පස්සේ කියනවා ඒක මත 0.25ක් යදුවම බලයක් එයා මෙච්චර ප්‍රවේගයකින් යනවා. ඊට පස්සේ කියනවා ඒ නිකන් තියෙන පෙට්ටිය යටට තෙල් චුට්ටක් දාලා ඒ කුට්ටිය එතකොට 0.01 කලින් ප්‍රවේගයෙන් චලනය කිරීමට අඩු බලයක් තමයි අවශ්‍ය වෙන්නේ. 0.05ක්. මෙතන අවස්ථා දෙකක් තියෙනවා. එහෙනම් වර්ගඵලය මෙච්චරයි, තෙල් වල ඝනකම මෙච්චරයි නම් අපෙන් ප්‍රශ්න කිහිපයක් අහනවා. දාපු තෙල් වල ඊට මොකක්ද? සපල ඝර්ෂණ සංගුණකය මොකක්ද? පෘෂ්ඨ අතර. ඊට පස්සේ තෙල් ස්තරය දීපු නිසා කොච්චර ශක්තියක් අපිට තත්පරයක විදුරු කරගන්න පුළුවන්ද? ඊට පස්සේ අහනවා කුට්ටිය තෙල් වල තියෙනකොට ඉහළට ඔසවන්නේ ආගේ බරට වඩා වැඩි බලයක් තමයිද දෙන්න ඕනේ. එයයි කියලා අහනවා. දැන් මේ ප්‍රශ්නේ කරන හැටි අපි බලමු. දෙවැනි ප්‍රශ්නේ ඒක 2001 එලෙවල් වල අපු රචනා ගැටලුවක්. එතකොට ඒකෙදි අවශ්‍ය බලය F නම් නිව්ටන්ගේ නියමයට අනුව අපි F උක්ත කරලා උත්තරේ තියන්න තියෙනවා. ඊට පස්සේ ආගේ කොහොමද ස්තරවල ප්‍රවේග වෙන්නේ මේ විදිහට. උඩ මේකේ ප්‍රවේගය මේ විදිහට, ඊට පස්සේ ක්‍රමයෙන් ප්‍රවේගය මේ විදිහට අඩු වෙන්න විචලනය වෙන්න E හිසවල් මේ පැත්තට සහ ඒකාකාරව මෙහෙම අඩු වෙන්න අඳින්න ඕනේ. ඒ දෙවැනි ප්‍රශ්නෙට උත්තරේ. පස්සේ තමයි ගැටලුව තියෙන්නේ. මුලින් නිකම් කුට්ටිය තියෙනවා පොළව මත. එතකොට යා මත 0.25 නිව්ටන් බලයක් යොදනවා.
එයා මෙච්චර 0.01 ඒකාකාර ප්‍රවේගයෙන් යනවා. බර නිව්ටන් 5යි. ඊට පස්සේ යාට මෙහෙම තෙල් දැම්මම මිලිමීටර 1ක් ඝනකමට එයාට 0.05 නිව්ටන් බලයක් දුන්නම තමයි අර කලින් ප්‍රවේගයෙන් යන්නේ. හරිද? එතකොට ඒකේ තේරුම මෙයා ඒකාකාර ප්‍රවේගයෙන් යනවා නම් මේ බලයට සරිලන ඝර්ෂණ බලයක් මේ පැත්තට යෙදෙනවා. එතකොට F බලය ඒකම. මෙතනදී ඒට සරිලන ඝර්ෂණ බලයක් පිටිපස්සට යෙදෙනවා. මේ වෙලාවේදී ඇති වෙන්නේ ඇත්තටම ඝර්ෂණ බලය. මෙතනදී දුෂ්‍රාවිතා ඝර්ෂණ බලය. එතකොට අපිට අවස්ථාවලට මේක හොයාගන්න පුළුවන් F බෙදීම A සමාන ඊට ඩෙල්ටා V බෙදීම ඩෙල්ටා D. මේ අවස්ථාවල දැම්මොත් ඊට උත්තර ගන්න පුළුවන්. එතකොට ඊට අපිට හොයන්න පුළුවන්. බලය කීයද 0.05යි. වර්ගඵලය කීයද එක වතාවක් 10^2යි. V බෙදීම D කියන්නේ 0.01 D 10^3ෙන් බෙදන්න තියෙනවා. මෙතන D කියන්නේ ඝනකම. එතකොට මේක සුළු කරාම ඊට මෙන්න මේ අගය එනවා. 5 වැඩි කිරීම 10^1යි. මෙතන එහෙම අගය තියෙන්නේ 5 වැඩි කිරීම 10^1යි නිව්ටන් S ඍණ 2යි මෙතන. ඒකකයේ මීටර S ඍණ 2යි. මෙතන 10^2. 0.05යි බලය. ඒ ටික ආදේශ කිරන්න නිකන් තියෙනවා. ඊට ඔයාගේ ලබා ගන්න පුළුවන්. එතකොට අපි ඝර්ෂණ බලය අහනවා මේ වෙලාවෙදි ක්‍රියා කරන එහෙනම් ඝර්ෂණ සංගුණකේ ඝර්ෂණ බලය අපි දන්නා F සමානයි μ r දැම්මොත් F වෙන්නේ 0.05යි μ r වෙන්නේ 5යි. එතකොට μ 0.01යි කියලා අපිට ලැබෙනවා. ඊළඟට මේ ප්‍රශ්නේදී අහුවේ තෙල් දාපු නිසා කොච්චර ශක්තියක් තත්පරයක් තුළ ඉතිරි කරගන්න පුළුවන්ද කියලා. එතකොට අපි බැලුවොත් තත්පරයක් තුළ ඉතිරි කරගත්ත ශක්තිය අපිට මෙහෙම හොයන්න පුළුවන්. ශක්තිය කියන්නේ කරන ලද කාර්යනේ. අපිට එහෙම ගන්න පුළුවන්නේ. එතකොට ශක්තිය බෙදීම T කාලය කියන්නේ අපි දන්නා තත්පරයක් තුළ කරන ලද කාර්යය. ඒ කියන්නේ තත්පරයක් තුළ කරන ලද ශක්තිය. කියන්නේ ශ්‍රමතාව P. එතකොට මෙතනදී අපිට E කියන්නේ කාර්ය නම් ඒ කාර්ය කියන එක අපිට ශක්තිය. හරිද? කාර්ය මේ විදිහට ලියන්න පුළුවන්. F වතාවක් S. ශක්තිය කරන ලද කාර්යයට සමානයි. එතකොට E බෙදීම T තමයි අපෙන් අහන්නේ. කියන්නේ P. එහෙනම් මේ පැත්තත් T වලින් බෙදුවම අපිට P සමාන FE කියලා එනවා. ඒ කියන්නේ තත්පරයක් තුල කරන ලද කාර්ය අපිට සොයා ගන්න පුළුවන් බලය ප්‍රවේගයෙන් වැඩි කරලා. එහෙනම් ඉතිරි කරන ශක්තිය තත්පරයක් තුලදී වෙන්නේ තෙල් දැම්මම ටිකෙන් මේ තෙල් නැති ටික. තෙල් නැති ටිකෙන් තෙල් දැම්මම අවස්ථාවේ ටික අඩු කරනවා. එතකොට ශක්තිය ඉතුරු වෙලා තියෙනවා. තෙල් නැති අවස්ථාවේදී බලය 0.25යි ප්‍රවේගය 0.01යි. තෙල් දැම්මම බලය වෙන්නේ 0.05යි ප්‍රවේගය 0.01යි. මේක සුළු කරාම අපිට ඉතිරි කර හැකි ශක්තිය ලැබෙනවා අර තෙල් දාපු නිසා. මොකද තෙල් දාපු නිසා ශක්තිය අඩු වෙලා. එහෙනම් දෙක වතාවක් 10^3යි ජූල් තත්පරයට තත්පරයක් තුල කරන ලද ශක්තිය මෙච්චරයි. මෙච්චරක ශක්තියක් ඉතිරි වෙලා තියෙනවා. ඊට පස්සේ ඒකේ අවසාන ප්‍රශ්නේ D අහලා තිබ්බේ නිකං පෙට්ටිය ඒ පෘෂ්ඨය මත තිබ්බම එයා උස්සන්න නම් අවශ්‍ය වෙන්නේ අපිට අනිවාර්යෙන්ම බර. mg බලයක් ඉහළට යදුවා නම් එයා උඩට ඉස්සෙනවා. නමුත් අර තෙල් තිබ්බ නිසා බරක් ඒ කියන්නේ බරට සමාන අගයක් ඉහළින් අපි යදුවට එයා ඉස්සෙන්නේ නෑලු. ඒ කියන්නේ එයාට යෙදෙන බලය මදිලු. ඒකට හේතුව අහන්නේ. ඒකට හේතුව තමයි මෙතනදී අපි ද්‍රවයක් හදාලා තියෙන නිසා පෘෂ්ටිකාතති බලය ක්‍රියා කරනවා. ඒ කියන්නේ පෘෂ්ටිකාතති බලය මේකෙදි පහළට ක්‍රියා කරන නිසා
අනිවාර්යයෙන්ම ඉහළට ඔසවන්න නම් බරට වඩා බලයක් අපි අනිවාර්යයෙන්ම යොදන්න වෙනවා මේ පෙට්ටිය මත. මොකද අමතර පුෂ්ටිකාතති බලයක් අර ද්‍රවය නිසා පහළට පෘෂ්ඨය මත ක්‍රියා කරන නිසා. මෙනි ප්‍රශ්නේ බලමු. මේකේ තියෙන ආනද තලයක් මත ඝනකම් මිලිමීටර 1ක් වෙච්ච තෙල් තට්ටුවක් තියෙනවා. ඒක උඩ දී කුට්ටියක් තියලා තියෙනවා 0.1 කිලෝග්‍රෑම් බර වෙච්ච. එයාගේ පතුලේ වර්ගඵලය දීලා තියෙනවා. දුෂ්‍රාවිතා සංගුණකයේ තෙල් වල දීලා තියෙනවා. ඊට පස්සේ මොකද කරන්නේ? අපි දී කුට්ටිය උඩ ඉඳන් අතාරිනවා. එතකොට පහළට ඒක චලනය වෙනවානේ. එතකොට අපෙන් අහනවා යාගේ ප්‍රවේගය v වෙච්ච වෙලාවක දුෂ්‍රාවිතා ඝර්ෂණ බලය කොච්චරද තෙල් පටලයෙන් කුට්ටිය මත ක්‍රියා කරන. ඒක අපිට සිද්ධාන්තයෙන් සොයාගන්න පුළුවන්. ඊට පස්සේ අපෙන් අහනවා දී කුට්ටියේ ත්වරණය සඳහා ප්‍රකාශනයක් ගොඩනගන්නද v වලින්. හරිද? ප්‍රවේගයේ v වන මොහොතේදී යාගේ ත්වරණය සොයන්න. ඊට පස්සේ උපරිම ත්වරණය අහනවා. ඒ ඇති වෙන්නේ කොයි අවස්ථාවේද අහනවා. ඊට පස්සේ ත්වරණය ශූන්‍ය වෙනවද අහනවා. එතකොට යාගේ ප්‍රවේගය කොච්චරද අහනවා. උපරිම ප්‍රවේගය කොච්චරද. ඊට පස්සේ ත්වරණ කාල, ප්‍රවේග කාල සහ විස්ථාපන කාල වක්‍ර. ඔය ටික අඳින්නද. අපි දැන් රූපයක් ඇඳගෙන මේක ඇත්තටම විස්තර කරලා හදන්න බලමු. ඉස්සෙල්ලාම රූපය අඳ ගන්නවා. මේ විදිහට ආනතලයක් අංශක 30ක් ආනතව. ඊට පස්සේ එක මත 0.1 කිලෝග්‍රෑම් වෙච්ච. ඒ කියන්නේ 0.1 වතාවක් 10යි mg බරක් පහළට ක්‍රියා කරනවා කුට්ටිය නිසා. මේ ඇවිල්ලා අභිලම්බ ප්‍රතික්‍රියාව R. ඊට පස්සේ මේ බරේ සංරජක දෙකක් අපිට මේ විදිහට ලකුණු කරන්න පුළුවන්. මේ පැත්තට mg sin θ, මේක mg cos θ. ඊට පස්සේ මෙයා පහළට චලිත වෙන නිසා අනිවාර්යයෙන්ම ඝර්ෂණ බලය දුෂ්‍රාවිතා ඝර්ෂණ බලය ඉහළට ක්‍රියා කරනවා. එතකොට මේ තෙල් තට්ටුවේ ඝනකම මිලිමීටර 1යි. ඊපස්සේ මේ ටික දත්ත දන්නවා. අපෙන් අහන්නේ මේ F කියන දුෂ්‍රාවිතා ඝර්ෂණ බලය කොච්චරද කියලා. එතකොට අපිට නිව්ටන්ගේ නියමය දාන්න පුළුවන් මේ සූත්‍රය. එහෙනම් F කියන එක නම් මෙතනට ආදේශ කරන්න තියෙනවා. වර්ගඵලය 4 වැඩි කිරීම 10 ඊට දීලා තියෙනවා. ඩෙල්ටා v බෙදීම ඩෙල්ටා d. ප්‍රවේගය v අපි දන්නේ නැහැ. ඒ මොහොතේ v වන වෙලාවක F තමයි අහලා තියෙන්නේ. ඒ නිසා v කියලා දාගන්නවා. d වෙන්නේ 10 3. ඒකට බලය මෙච්චරක් කියලා එනවා. v වලින් තමයි එන්නේ. 0.4යි v. ඊට පස්සේ අපේ ප්‍රවේගය v කියලා දීලා තියෙනවා නම් මේ v වෙන මොහොතේ ත්වරණය අහනවා. එතකොට අපිට ත්වරණය හොයන්න F සමානයි m පහළට දාන්න තියෙන්නේ. mg sin θ ඍණ F දුෂ්‍රාවිතා ඝර්ෂණ බලය සමානයි ma. mg sin θ කියන්නේ භාගයයි. F කියන්නේ අපි හොයාගත්ත දුෂ්‍රාවිතා ඝර්ෂණ බලය 0.4යි v කියලා ප්‍රවේගයේ v වන විට සමානයි ma. දැන් මෙතනට ආදේශ කරන්න තියෙන ස්කන්ධය සඳහා. එතකොට අපිට ත්වරණය සාගන්න පුළුවන්. ත්වරණය එනවා මේක ඔක්කොම ටික සුදු කරාම 5 ඍණ 4යි v. ms ඍණ 2යි කියලා. එනේ ප්‍රවේගය v වෙනකොට ත්වරණය කොච්චරද කියන එක තමයි අපි මේ හොයාගෙන තියෙන්නේ. ඊට පස්සේ ඊළඟ ප්‍රශ්නයේදී ආවේ උපරිම ත්වරණය කොච්චරද එය ඇති වෙන්නේ කොයි වෙලාවෙද කියලා. එතකොට උපරිම ත්වරණය 5යි කියලා එනවා. ඒක ගන්නෙ කොහොමද? ඇයි ත්වරණය v 5 ඍණ 4යි v කියලා අපි සොයාගත්තානේ ත්වරණය සඳහා ප්‍රකාශනය. එතකොට එකකින් අපිට ගන්න පුළුවන් උපරිම ත්වරණය 5යි කියලා ලියන්න පුළුවන් v බිඳුව වෙනාවේද? එහෙම නැත්නම් මෙහෙමත් හිතන්න පුළුවන්. ත්වරණය උපරිම වන්න ඉහත සමීකරණය අනුව v බිඳුව විය යුතුයි. ඒ කියන්නේ එතකොට f කියන එක නා බිඳුව. ඒ කියන්නේ f සමානයි 0.4යි v නිසා. ඒකේ තේරුම දුෂ්‍රාවිතා ඝර්ෂණ බලයේ ශූන්‍ය විට ත්වරණය උපරිම වෙනවා. හරිද? එනම් දුෂ්‍රාවිතා බලයේ ශූන්‍ය වෙන්නේ මොන අවස්ථාවේදීද? ප්‍රවේගය ශූන්‍ය වෙන විට. ඒ ඇතිවන්නේ කොයි වෙලාවෙදීද? චලිතය ආරම්භ කර මොහොතේදී. ඒ කියන්නේ අපි මේ චලිතය ආරම්භ කළ මොහොතේදී ප්‍රවේගය ශූන්‍යයිනේ.
එතකොට උපරිම ත්වරණයකින් තමයි ගමන ආරම්භ කරන්නේ. ප්‍රවේගය ශූන්‍ය නිසා දුෂ්‍රාවිතා ඝර්ෂණ බලයක් නැහැ විරුද්ධව. ඒ නිසා මේ චලිතයේදී ආට උපරිම ත්වරණයක් තියෙනවා. ඒ විදිහට කියන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් අපිට මේකෙදි කියන්න පුළුවන් උපරිම ත්වරණය ඇති වෙන්න නම් සඵල බලය එහෙම නැත්නම් ඒ වස්තුව මත ක්‍රියා කරන සංප්‍රයුක්ත බලය උපරිම වෙන්න ඕන. එතකොට සංප්‍රයුක්ත බලය උපරිම වෙන්නේ mg sin θ බලය වුණොත්. ඒ කියන්නේ දුෂ්‍රාවිතා ඝර්ෂණ බලය එතනදී බිඳුව වුණොත්. පහළට ක්‍රියා කරන උපරිම බලය තලය දිගේ mg sin θ. එහෙනම් mg sin θ සමානයි mv. එහෙනම් මෙතනදී අපිට ඒ උපරිම ත්වරණයේ උපරිම අවස්ථාව වර්ග වර්ග තත්පරයට මීටර ms ඍණ 2යි 5යි ms ඍණ 2යි කියලා උපරිම ත්වරණය ලබා ගන්න පුළුවන්. එක්ක මෙහෙම කියන්න පුළුවන්. ඒ කියන්නේ මේක එතකොට දාල අදහස වෙන්නේ උපරිම ත්වරණය ඇති වෙන්නේ චලිතය ආරම්භ කර මොහොතේදීම අයි ප්‍රවේගය ශුන්‍ය වෙන නිසා දුෂ්‍රාවිතා ඝර්ෂණ බලය ශුන්‍ය වෙලා වස්තුව මත යෙදෙන සංප්‍රයුක්ත බලය උපරිම වෙන නිසා. එතකොට බලය උපරිම නම් ත්වරණය උපරිම වෙනවා. ඊට පස්සේ මේකේ ප්‍රශ්නයක් අහනවා මේකේ ත්වරණය ශුන්‍ය වෙන්න පුළුවන්ද? ඒ වෙලාවේදී ප්‍රවේගය මොකක්ද කියලා. ඔව්. ත්වරණය ශුන්‍ය වෙන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ අපි පොඩ්ඩක් මේකේ චලිතය ගැන හිතුවොත් මොකද වෙන්නේ? මේක තමයි චලිතය විකෘතිය නිශ්චලතාවය. ඒ කියන්නේ ප්‍රවේගය ශුන්‍ය වෙලා චලිතය ආරම්භ කරන. එතකොට තලයේ දිගේ යා පහළට පැමිණෙනවා. ආරම්භයේදී ත්වරණය උපරිමයි. ආරම්භක දුෂ්‍රාවී ඝර්ෂණ බලයක් නැහැ. එනම් ශුන්‍යයි. ඔය ටික දැන් අපි තාම දන්නවා. ඊට පස්සේ මොකද වෙන්නේ? ඊට පස්සේ ක්‍රමයෙන් මේ වස්තුව තලයේ දිගේ පහළට එන විට අපි දන්නවා ප්‍රවේගය එන්න වැඩි වෙනවා. පහළට එන නිසා. එතකොට මොකද වෙන්නේ? ප්‍රවේගය වැඩි වෙනකොට ත්වරණය අනිවාර්යයෙන්ම අඩු වෙනවා. ඇයි? අපිට ත්වරණය සමානයි 5 ඍණ 4යි v කියලා සූත්‍රයක් ලැබිලා තියෙනවා. එතකොට ඒකේ අනුව ඔයාලට තේරෙනවා. ඒ කියන්නේ මේ සූත්‍රය අපිට ලැබුණානේ. a සමානයි 5 ඍණ 4යි v කියලා පොදු සූත්‍රයක් අපි ගොඩනගා ගත්තා. එතකොට ඒක අනුව ඔයාලට තේරෙනවා තලය දිගේ මෙයා පහළට එද්දි ප්‍රවේගය වැඩි වෙන නිසා මේ පදය වැඩි වෙනවා. එතකොට ඒකේ තේරුම එන්න ත්වරණය අඩු වෙනවයි කියන එක. එතකොට ප්‍රවේගය වැඩි වෙන විට අපි දන්නා දුෂ්‍රාවී ඝර්ෂණ බලයද ක්‍රමයෙන් වැඩි වෙනවා. ඒක හරියනේ. අයි ප්‍රවේගය මත දුෂ්‍රාවී ඝර්ෂණ බලය රඳා පවතිනවා. එතකොට ඔයාලට තේරෙනවා යම් අවස්ථාවකදී වස්තුව මත ක්‍රියා කරන බල සමතුලිත වෙනවා. ඒ කියන්නේ මේ පහළට ක්‍රියා කරන බලයේ mg sin θ නම් මේ ඉහළට තලයේ දිගේ චලිතයට විරුද්ධව ක්‍රියා කරන දුෂ්‍රාවී ඝර්ෂණ බලය දැන් වැඩි වෙලා පහළට එද්දි ප්‍රවේගය වැඩි වෙච්ච නිසා ඒ වැඩි වෙලා එක වෙලාවක එනවා යා මෙයාට සමාන වෙනවා. mg sin θට f කියන බලය සමාන වෙනවා. එතකොට ඔයාලට තේරෙනවා මේ වස්තුව මත සංප්‍රයුක්ත බලයක් නැහැ. ඒ කියන්නේ mg sin θ f ට සමාන වෙලා. එතකොට ඔයාලට තේරෙනවා නේද මේ අවස්ථාවේදී ත්වරණය ශුන්‍යයි කියලායි. වස්තුව මත අසමතුලිත බාහිර බලයක් නැත්තම් ත්වරණය ශුන්‍යයි. if ශුන්‍ය නම් මේ සංප්‍රයුක්ත බලය ශුන්‍යයි. මේ පැත්තට තියෙන ටික මේ පැත්තට තියෙන ටිකට සමාන වුණාම මෙයා මත බලයක් නැහැ. එහෙනම් ත්වරණය ශුන්‍යයි. ඒ විදිහට තමයි ත්වරණය ශුන්‍ය වෙන්නේ. හරිද? එතකොට ඒ අවස්ථාවේදී මොකද්ද වෙලා තියෙන්නේ? වස්තුව උපරිම ප්‍රවේගයෙන් චලිත වෙලා තියෙන්නේ. ඒකේ තේරුම මේ වස්තුව ආන්ත ප්‍රවේගයට එළඹිලා. ඒ කියන්නේ ප්‍රවේගය ශුන්‍ය ඉඳන් පටන් අරගෙන ප්‍රවේගය ක්‍රමයෙන් v දක්වා වැඩි වෙනවා. v කියන්නේ එතකොට ආන්ත ප්‍රවේගය. ඊට පස්සේ වස්තුව යන්නේ ඒකාකාර ප්‍රවේගය. ශුන්‍යයෙන් පටන් ගත්ත ප්‍රවේගය ඊට පස්සේ ත්වරණයෙන් ආවා. ඊට පස්සේ යම්කිසි ප්‍රවේගයක් ලබා ගත්ත ඒ තමයි උපරිම ප්‍රවේගය. එයාට අපි කියනවා ආන්ත ප්‍රවේගය කියලා. ඊට පස්සේ මෙයා ඒකාකාර ප්‍රවේගයෙන් තමයි යන්නේ. එතකොට මේ ප්‍රවේගයට කියන නම තමයි ආන්ත ප්‍රවේගය. ඊට
පස්සේ E කොටසදී ආන්ත ප්‍රවේගය සාන්න කියනවා. එහෙනම් F සමානයි mg sin θ මේ වෙලාවේදී. එහෙනම් F කියන්නේ 0.4යි V. මේ V කියන්නේ ආන්ත ප්‍රවේගය. ඒකට V මේකෙන් සුළු කරලා සොයා ගන්න පුළුවන්. එතකොට උපරිම ප්‍රවේගය ආන්ත ප්‍රවේගය අපිට 1.25යි තත්පරයට මීටර කියලා ලැබෙනවා. එතකොට ත්වරණ කාල ඊට පස්සේ ප්‍රවේග කාල සහ විස්ථාපන කාල ප්‍රස්ථාර අහනවා. ඉතින් ත්වරණය මුලදී උපරිමයි ඊට පස්සේ ක්‍රමයෙන් අඩු වෙවි ගිහින් ත්වරණය ශුන්‍ය වෙනවා. හරිද? ඊට පස්සේ ප්‍රවේගය ගත්තොත් මුලදී ප්‍රවේගය ශුන්‍යයි ඊට පස්සේ ප්‍රවේගය වැඩි වෙනවා. අයි ත්වරණය වෙන නිසා ඊට පස්සේ යම්කිසි ආන්ත ප්‍රවේගයකට ඇවිල්ලා උපරිම ප්‍රවේගයට ඊට පස්සේ ආ ඒකාකාර ප්‍රවේගයෙන් යනවා. විස්ථාපන කාල ප්‍රස්ථාරය ඇන්දොත් මුලදී ත්වරණයෙන් යනවා ඊට පස්සේ ඒකාකාර ප්‍රවේගයෙන් යනවා. මෙතන වක්‍රයක් පස්සේ මේ විදිහට ඒකාකාර රේඛාවක් එනවා. එතකොට ওই විදිහට තමයි අපිට මේකෙදි ත්වරණ කාල, ප්‍රවේග කාල සහ විස්ථාපන කාල ප්‍රස්ථාර හඳින්න වෙන්නේ. හතරවෙනි ප්‍රශ්නට આવොත් මේකේ තියෙනවා ද්‍රවයක් තුලින් ගෝලයක් ගමන් කරනවා අර ඒ වෙච්ච. එතකොට යාගේ ප්‍රවේගය v වලින්ද දුෂ්ටාවිතා සංගුණකේ ඊට වලින්ද නම් ස්ටොක්ගේ සූත්‍රය අපි දන්නවා F සමානයි 6යි ඊට AV. හරිද? එයා මාන වශයෙන් නිවැරදි බව පෙන්වන්නලු. ඊළඟට තමයි අපේ ගාන තියෙන්නේ ඝනත්වයේ 100ක් වෙච්ච ආර්ය 5ක් වෙච්ච ගෝලයක් ඉතා ගැඹුරු වැවක පතුලේ ඉඳන් මුදා හරිනවා. ඒ කියන්නේ උඩ ඉඳන් නෙමෙයි දැන් යට ඉඳන්. පතුලේ ඉඳන් මුදා හරිනවා. එතකොට මුදා හැරිය මොහොතේදී ආගේ ත්වරණය අහනවා. ඊට පස්සේ වැව් පෘෂ්ඨයට ඒ කියන්නේ උඩට ආවම ආගේ ප්‍රවේගය අහනවා. අපි දැන් මේ ප්‍රශ්නේ කරන විදිහ බලමු. මුලින්ම තියෙන්නේ මාන වශයෙන් නිවැරදි බව පෙන්වන්න ස්ටොක් නියමය ස්ටොක් එක මේක. එතකොට අපිට පුළුවන් වම් පස මාන ලියාගන්න F. එන F වල මාන වෙන්නේ බලයේ මාන ml t ඍණ 2යි. ඊට පස්සේ දකුණු පස මාන කියන්නේ මේ ඔක්කොගෙම මාන. 6 මාන නැහැ නියතයක් නිසා 5 වලට මාන නැහැ. එහෙනම් ඊට AV වල මාන. ඊට කියන්නේ දුෂ්ටාවිතා සංගුණිකයේ මාන. ඒ කියන්නේ අරය මාන. ඒ කියන්නේ දිගේ මාන. V කියන්නේ ප්‍රවේගීය මාන. එතකොට එතන ලැබෙනවා ml t ඍණ 2යි කියලා. එතකොට එකෙන් සහ දෙකෙන් ඔයාලට තේරෙනවා වම් පස මාන දකුණු පස මාන වලට සමානයි කියලා. ඒ කියන්නේ මෙන්න මේ සමානයි 6යි ඊට AV කියන ස්ටොක් නියමය සමීකරණය මාන වශයෙන් නිවැරදි වෙනවා. හරිද? ඒ විදිහට තමයි අපි යම්කිසි සමීකරණයක් මාන වශයෙන් නිවැරදි බව පෙන්වන්නේ. ඊළඟට තමයි ගාන තියෙන්නේ. මේකෙදි වෙන්නේ ඉස්සෙල්ලම අපි මෙතන රූපය ඇන්දොත් මේ ගෝලය තියෙනවා දැන් යට ඉඳන් තමයි උඩට එන්නේ. යට ඉඳන් උඩට. එතකොට පතුලේ ඉඳන් තමයි පෘෂ්ඨයට එන්නේ. ඒ කියන්නේ මේ පැත්තට තමයි ත්වරණය වෙන්නේ. එතකොට බල ටික අපි ලකුණු කරොත් බර පහලට mg උඩුකුරු තෙරපුම u. එතකොට මෙතනදී F කියන දුෂ්ටාවී බලය චලිතයට විරුද්ධව ක්‍රියා කරන නිසා දැන් එයා උඩට නම් එන්නේ දුෂ්ටාවී ඝර්ෂණ බලය පහලට. F තියෙන මේ විදිහට. එතකොට අපිට දැන් චලිතයට ත්වරණය හොයන්න තියෙන නිසා F සමානයි m දාන්න පුළුවන්. එහෙනම් u ඍණ mg ඍණ F සමානයි m. ඒක තමයි ඉස්සෙල්ලම තියෙන්නේ. මේ F කියන එක අර සිද්ධාන්ත පුරුද්දට උඩටම දාගන්න එපා. මොකද අපි සිද්ධාන්තෙදි කතා කළේ උඩ ඉඳන් යටට චලිත වෙන ගෝලයකට අදාළව. එතකොට F තියෙන්නේ උඩට. මොකද චලිතයට විරුද්ධව තමයි F කියන දුෂ්ටාවී ඝර්ෂණ බලය තියෙන්නේ. දැන් මෙයා යන්නේ පතුලේ ඉඳන් ඉහළට නිසා F තියෙන්නේ පහළට චලිතයට විරුද්ධව. ඊට පස්සේ දැන් අපෙන් අහන්නේ ප්‍රශ්නේදී මුදා හැරිය මොහොතේ ත්වරණය. එතකොට මුදා හැරිය මොහොතේදී ඔයා දන්නවා දුෂ්ටාවී ඝර්ෂණ බලය බිඳුවයි කියලා. ඇයි? ප්‍රවේගය බිඳුව නිසා. එහෙනම් මෙතනදී F අයින් වෙලා u ඍණ mg සමානයි ma කියලා ලැබෙනවා. එතකොට දැන් තියෙන්නේ මෙතනදී අපිට පද ආදේශ කරන්න. u කියන්නේ v rho g mg සමානයි ma. එතකොට මෙතනදී v කියලා ගත්තේ අපි ප්‍රවේගය නෙමෙයි පරිමාව. එතකොට පරිමාව කියන්නේ 4න් 3යි 5 r. මෙතනදී r වෙන්න ඕනේ 5 r ඝනය. ඍණ mg සමානයි ma. එතකොට මෙතනදී 4න් 3යි 5 r ඝනය. ρ කියන්නේ ද්‍රවයේ ඝනත්වය g. හරිද?
rho g. ඊට පස්සේ මෙතනදී m කියන්නේ මොකද්ද? ස්කන්ධය ගෝලයේ. ඒ කියන්නේ ගෝලයේ පරිමාව වැඩි කිරීම ගෝලයේ ඝනත්වය සිග්මා g. m කියන්නේ එතකොට rho v a. හරිද? ඒ කියන්නේ ත්වරණය. මේ සිග්මා කියන්නේ මෙතන ගෝලයේ ඝනත්වය. මේ v කියන්නේ ආයත පරිමාව. එතකොට පරිමාවට ආදේශ කරන්න තියෙන්නේ rho g. මෙතන සිග්මා v 4 3 r ගානේ g සමානයි සිග්මා ආයත පරිමාව වතාවක් a. එතකොට මේක සුළු කරාම මේ 4 3 r ගානේ 3 තැනදීම කැපෙනවා. එතකොට ත්වරණය සඳහා ප්‍රකාශනයක් ලැබෙනවා. rho ඍණ සිග්මා වැඩි කිරීම g බෙදන්න ඕනේ සිග්මා වලින්. එතකොට උපරිම ත්වරණයේ අගය අහනවා. ඒ කියන්නේ ආරම්භක මොහොතේ ත්වරණය. එතකොට අපිට දත දීලා තියෙන ආදේශ කරන්න තියෙනවා. rho කියන්නේ ද්‍රවයේ ඝනත්වය 1000යි. සිග්මා කියන්නේ ගෝලයේ හැදලා තියෙන ද්‍රව්‍ය ඝනත්වය 100යි. එතකොට මෙතන සිග්මා නැවතත් 100යි. g කියන්නේ 9.81 යොදා ගන්න කියලා අපිට දීලා තියෙනවා. එතකොට ත්වරණය 88.2යි ms ඍණ 2 උපරිම කියලා ලැබෙනවා. ඊළඟට ඒ ගානදී අහන වැව් පෘෂ්ඨයේදී ගෝලයේ ප්‍රවේගය. එතකොට මේකෙදි ඇත්තටම ගෝලයේ වැව් පෘෂ්ඨයට එළවෙන විට ප්‍රවේගය v කියලා හිතුවොත් වැව් පෘෂ්ඨයේදී ත්වරණය ශූන්‍යයි කියලා අපිට හිතන්න පුළුවන්. ඇයි එහෙම හිතන්නේ? ඒකට හේතුව තමයි මේ ගානේ දත්තයක් විදිහට කියනවා ප්‍රශ්නේ කියද්දිම මෙයා ඊටා ගැඹුරු වැවක් කියලා. එතකොට ඔයාට මේකෙදි උපකල්පනයකට කරන්න පුළුවන් එයා පතුලේ ඉඳන් උඩට එද්දී ඔය කියන පෘෂ්ඨය ළඟට එනවා කියන්නේ ගොඩාක් ගැඹුරින් ඉඳන් මෙයා ඇවිල්ලා. ඒකේ තේරුම අපිට ඒකෙදි උපකල්පනයකට එන්න පුළුවන් ඒ වෙලාවේදී ආන්ත ප්‍රවේගයකට එළඹිලා කියලා. ඒ කියන්නේ ත්වරණීය වෙලා අන්තිමට ආන්ත ප්‍රවේගයකට එළඹිලා තමයි මෙයා පෘෂ්ඨයට එන්නේ. ඇයි අපි එහෙම ගත්තේ? මෙයා ගොඩාක් ගැඹුරු වැවක් නිසා. තේරෙනවද? කෙටි වැවක් නෑ. කියන්නේ ගැඹුර අඩු වැවක් නම් අපිට ඒක උපකල්පනය කරන්න බෑ. නමුත් ගැඹුර වැඩි නිසා අපිට එහෙම හිතන්න පුළුවන්. එයා ආන්ත ප්‍රවේගයට එන්න ප්‍රමාණවත් කියලා. එතකොට ඒ කියන්නේ ආන්ත ප්‍රවේගයට එනවා කියන්නේ මොකක්ද? එයා ඒකාකාර ප්‍රවේගයෙන් චලිත වෙන්නේ. එහෙනම් ත්වරණය ශුන්‍යයි. එහෙනම් සංප්‍රයුක්ත බලය ශුන්‍ය වෙනවා. ඒ කියන්නේ පහළට බල ඉහළට බල වලට සමානයි. u සමානයි mg ධන f. එතකොට ඒකෙන් අපිට නැවතත් පද ටික ආදේශ කරන්න තියෙනවා. F කියන්නේ දුෂ්‍රාවී ඝර්ෂණ බලය. ආන්ත ප්‍රවේග අවස්ථාවේදී ඒක 6යි ඊට RV කියලා සා ගන්න පුළුවන්. එතකොට මේකෙදී ආන්ත ප්‍රවේගය සඳහා අපිට ප්‍රකාශනය මේ විදිහට ලැබෙනවා. V සමානයි 4 3 R වර්ග G සිග්මා ඍණ ρ පස 6යි ඊට R මේ විදිහට සූත්‍රය ලැබෙනවා. මේ ආන්ත ප්‍රවේගයේ සූත්‍රය. මේක අපි ඔප්පුත් කරලා තියෙනවා. සිද්ධාන්තවලදී එතකොට v ආදේශ කරාම ආන්ත ප්‍රවේගය මෙන්න මේ අගය ලැබෙනවා. පස්වෙනි ප්‍රශ්නේ එකේ තියෙන්නේ සමාන කුඩා ගෝල බිඳු දෙකක් 0.1 ආන්ත ප්‍රවේගයෙන් යුක්තව වාතය තුලින් වැටෙනවා. ඊට පස්සේ අහනවා අපි ඒ බිඳු දෙක තනි බිඳුවක් බවට පත් වුණාට පස්සේ ආන්ත ප්‍රවේගය කොච්චරද කියලා. එයා 0.1 වෙනවද? නෑ නියා වෙනස් වෙනවා. ඇයි බිඳු දෙක එක වුණාම තනි බිඳුවක් වුණාම ආන්ත ප්‍රවේගය වෙනස් වෙනවා. දැන් අපි ඒක බලන්න යන්නේ කොච්චරක්ද කියන එක. මේකෙදි ඉස්සෙල්ලාම අපි හොයාගන්න ඕනේ පොඩි දෙන්න. මේ පොඩි අරය තියෙන බිඳු දෙක එකහුව වෙලා හැදෙන ලොකු එක්කෙනාගේ අරය කොච්චරද කියලා. එතකොට යාගේ v ඊට පස්සේ තමයි සාගන්න වෙන්නේ. එහෙනම් අපිට පරිමාව සංසිතී කියලා හිතන්න පුළුවන්. ඒ කියන්නේ ගෝල දෙක එකහුව වුණාට පස්සේ ඒ පරිමාවම තියනවා කියලා. එහෙනම් මේ දෙකේ එකතුව වෙන්නේ 4 3 5 r ගණේ ඒව දෙන්නෙක් ඉන්නවා. මෙතන අරය r කිව්වොත් කැපිටල් r 4 3 5 r ගණේ. එතකොට මෙතන අරය සොයාගන්න පුළුවන්. මේක සුළු කරාම දැන් අලුත් අරය වෙනවා 2යි 3න් එකේ බලය සිම්පල් r. කලින්ට වගේ කලින් අරය වෙන්නේ සිම්පල් r නේ. එයා වගේ 2යි 3න් එකක බලයක් වෙනවා දැන් අරය. එතකොට දැන් අපි අරය හොයාගත්තා. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට සොයන්න. ආන්ත ප්‍රවේගය අහන්නේ. එතකොට ආන්ත ප්‍රවේගී සූත්‍රය මේ විදිහට.
v සමානයි 2 බෙදීම 9යි r වර්ග g සිග්මා ඍණ රෝ මෙතන ඊට සිග්මා ඍණ රෝ මෙතන හරිද? එතකොට ඔයාලට තේරෙනවා මේකෙදී ගෝලවල ඝනත්ව හා ගෝල ඇති මාධ්‍යයේ ඝනත්වය ඒ වගේම දුෂ්‍රාවිතා සංගුණකේ වෙනස් වෙන්නේ එකම දේනේ ගෝලවලත් එකම විදිය ගෝල ඊට පස්සේ යා හැදලා තියෙන ඝනත්වය එකයි යාගේ ඊට එකයි ඊට පස්සේ දාන මාධ්‍ය එකයි එහෙනම් මේ ඔක්කොම නියත. එහෙනම් ඔයාලට තේරෙනවා මේකෙදි v සමානුපාතිකයි r වර්ගය කියන්නේ ආන්ත ප්‍රවේගය මේකෙදි සමාන වෙන්නේ අරය මත විතරයි මෙයා රඳා පවතින්නේ. එහෙනම් අපිට අවස්ථා දෙකට මේ විදිහට ලියන්න පුළුවන්. පළවෙනි අවස්ථාවේදී ආන්ත ප්‍රවේගය v1 දෙවෙනි අවස්ථාවේදී ආන්ත ප්‍රවේගය v2 අර අතර සම්බන්ධයේ ආ වර්ගයට. එහෙනම් පළවෙනි අවස්ථාවේදී ගෝල චූටියේ වගේ ආන්ත ප්‍රවේගය 0.1. දැන් ලඝු අවස්ථාවේදී ආන්ත ප්‍රවේගය v නම් r1 වෙන්නේ r r2 කියන්නේ අපි හොයාගත්ත අගය. කැපිටල් R වල අගය වර්ග කරනවා. එතකොට මේක සුළු කරලා අපිට ආන්ත ප්‍රවේගයේ අගය ලැබෙනවා. දත්ත ටික ආදේශ කරන්න තියෙන මේ විදිහට. එතකොට v සමාන 0.159යි කියලා ලැබෙනවා. ඒ කියන්නේ ගෝල දෙක වෙන වෙනම තියෙද්දි ආන්ත ප්‍රවේගය 0.1යි. දැන් එක වුණාම ආන්ත ප්‍රවේගය 0.159. හයවෙනි ප්‍රශ්නට આવොත් ඒකේ පොඩ්ඩක් ලියන්න තියෙන්නේ ඝර්ෂණ බලයයි දුෂ්‍රාවී ඝර්ෂණ බලයයි චලිතයට විරුද්ධව ඇතිවි. ඒ වගේ සමානකම් සහ අසමානකම් අහනවා. ඒ කියන්නේ ඝර්ෂණ බලය කියන්නේ ද්‍රවයක් නැතිකොට නිකම් පෙට්ටියක් පෘෂ්ඨයක් මත තියෙනකොට ඝර්ෂණ බලය. දුෂ්‍රාවී කියන්නේ අපි තෙල් වගේ එකක් දැම්මම ඒ දෙන්නගේ සමානකම් සහ අසමානකම් අහනවා. ඊට පස්සේ අහනවා ගැඹුරු ටැංකියක අතාරන ලද කුඩා ලෝහ ගෝලයක් ක්‍රමයෙන් නියත ප්‍රවේගයෙන් ආන්ත ප්‍රවේගයට ලක් වෙන අයට පැහැදිලි කරන්න. ඊට පස්සේ යාලගේ ප්‍රවේග කාල, ත්වරණ කාල ප්‍රස්ථාර අඳින්නලු. ඊට පස්සේ ඒක නම් අපි කලිනුත් කරලා තියෙනවා. C අහනවා ආන්ත ප්‍රවේගය D අවස්ථාවට අනුව මනින ආකාරය. කියන්නේ දැන් ලෝහ ගෝලයක් ටැංකියක වැටුනම අපි කොහොමද ඇත්තට මේ ආන්ත ප්‍රවේගය පරීක්ෂණාත්මකව සොයාගන්නේ? හරිද? ඔබ කරන ලද මනින ලද ආන්ත ප්‍රවේගයම බව ඔබ තහවුරු කරගන්නේ කෙසේද? එහෙම අහන ප්‍රශ්නයක්. ඊට පස්සේ අපිට පොඩි වගුවක් දීලා යාගේ වාට එළබෙන්න පුළුවන් නිගමනය අහනවා. මේ දත්ත දෙකක් දීලා තාපාංකය සහ වාෂ්පීභවන ගුප්තතාපය දුෂ්‍රාවිතා සංගුණකයේ උෂ්ණත්වයත් එක්ක ඒකෙදි අපි එළඹෙන්න පුළුවන් නිගමනය අහනවා. ඊට පස්සේ ප්‍රශ්න තියෙනවා. අපි D වෙනකම් කරලා අන්තිමේදී මේ E කියන ප්‍රශ්නය වෙනමම බලමු. ඉස්සලම සමානකම් බැලුවොත් ඝර්ෂණ බලයේ දුෂ්‍රාවිතා ඝර්ෂණ බලයේ ඒ දෙන්නම පෘෂ්ඨය අතර තමයි ඇති කරන්නේ. ඒ කියන්නේ දෙන්න සම්බන්ධ වෙලා තියෙන ස්පර්ශ පෘෂ්ඨය. නිකම් පෙට්ටියක් හිතුවොත් එයා පෘෂ්ඨයට ඒ කියන්නේ මේසෙට සම්බන්ධ වෙලා තියෙන පෘෂ්ඨය මත තමයි මේක ක්‍රියා කරන්නේ. අනික තෙල් දැම්මත් ඒ පෘෂ්ඨය මතම තමයි. කියන්නේ ස්පර්ශ පෘෂ්ඨ මත ඇති වෙනවා. දෙවැනි සමානකම තමයි මේ දෙකම ඇති වෙන්නේ අන්තරානුක බල නිසා. ඊට පස්සේ සාපේක්ෂ චලනයට හේතු වන බලයට විරුද්ධ දිශාවට තමයි මේක ඇති වෙන්නේ. හරිද? එක මතක තියාගන්න. එතකොට අසමානකම් බැලුවොත් දුෂ්‍රාවිතා ඝර්ෂණ බලයේ F කියන එක්කෙනා ප්‍රවේගය මත රඳා පවතිනවා. මේ සූත්‍රයට අනුව. නමුත් අපේ නිකං ඝර්ෂණ බලයේ කවදාකවත් ප්‍රවේගය මත රඳා පවතින්නේ නැහැ. ඔයාලට මතකනේ F සමානයි μr. එයා ප්‍රවේගය මත රඳා පවතින්නේ. දෙවෙනි එක තමයි දුෂ්‍රාවිතා ඝර්ෂණ බලය ස්පර්ශ පෘෂ්ඨයේ වර්ගඵලය මත රඳා පවතිනවා. නමුත් ඝර්ෂණ බලය වර්ගඵලය මත රඳා පවතින්නේ නැහැ. ඊළඟ එක තමයි දුෂ්‍රාවිතා ඝර්ෂණ බලය වස්තුවේ හැඩය මත රඳා පවතිනවා. ඒ කියන්නේ දුෂ්‍රාවිතා ඝර්ෂණ බලය කිව්වා මේක රවුන්ද ඒ කියන්නේ ඒක පෘෂ්ඨය හතරැස්ත ඒක මත හැඩය මත රඳා පවතිනවා. නමුත් ඝර්ෂණ බලය ඒ හැඩය මත රඳා පවතින්නේ නැහැ. ඒ ටික තමයි සමානකම් සහ අසමානකම්. ඊළඟට අපිට ප්‍රවේග කාල, විස්ථාපන කාල සහ ත්වරණ කාල ප්‍රස්ථාර අඳින්න කිව්වොත් ප්‍රවේග කාල මෙහෙම. ශුන්‍ය පටන් ගත්ත ආන්ත ප්‍රවේගයට ආව ඊට පස්සේ ඒකාකාර.
ත්වරණ කාල උපරිම ත්වරණය පටන් ගත්ත ත්වරණය අඩු වෙවි ත්වරණය ශූන්‍ය වෙනවා. විස්ථාපන කාල මුලින් ත්වරණයක් ඊට පස්සේ ඒකාකාර ප්‍රවේගයක්. ওই විදිහට තමයි ප්‍රස්ථාර ටික එන්නේ. ඊට පස්සේ මේකෙදී අහුවා මෙන්න මේ විදිහට පහළට ගෝලයක් පැනනකොට ඒකේ ආන්ත ප්‍රවේගය අපි පරීක්ෂණාත්මකව කොහොමද සොයන්නේ කියලා. ඒක මේ විදිහට ගන්න පුළුවන්. අපි ගැඹුරු වීදුරු ද්‍රෝණිකාවක් ගත්තොත් දැන් මේ බෝලේ අපි වැට්ටුවම මෙතන ඉඳන් පහළට වැටෙනවා. අපිට පුළුවන් මේකෙදී සමාන දුරින් තියෙන ලක්ෂ 3ක් පුළුවන් තරම් පහළට වෙන්න ලකුණු කරගන්න. ඇයි අපි පහළට වෙන ලකුණු කරගන්නේ? මෙයා උඩ ඉඳන් වැටෙද්දි මුලින් ත්වරණයට ගිහින් ඊට පස්සේ තමයි ඒකාකාර ප්‍රවේගයෙන් යන්නේ. ඒක තමයි ආන්ත ප්‍රවේගය. අපි ආන්ත ප්‍රවේගය සොයනවා නම් මේ උඩ හරිය ගැන කතා කරලා වැඩක් නැහැ නේ. එහෙ යන්නේ ත්වරණයෙන්නේ. ආන්ත ප්‍රවේගයෙන් නෙවෙයි. ඒ නිසා තමයි පහළට වන්නට මේ ලක්ෂ 3 තෝරගන්න ඕනේ. එතකොට මේ විදිහට x කියන සමාන දුරින්. ඊට පස්සේ මොකද කරන්නේ? මේ බඳුන දුෂ්‍රාවී ද්‍රවයෙන් පුරවලා ඊට පස්සේ කුඩා ලෝහ ගෝලයක් ඒක නිදහස් කරනවා. ඊට පස්සේ අපි මොකද කරන්නේ? රොලෝසුවක් පාවිච්චි කරලා ඒ ගෝලය පහළට එද්දී මේ AB යන්න, ඒ කියන්නේ x දුර යන්න ගත වෙන කාලයයි මේ BC AX දුරම සමාන දුරක් යන්න ගත වෙන කාලයමයි. එතකොට හිතන්න ඔයාට ඒ කාල දෙක සමාන වුණා කියලා ඒකේ තේරුම මෙතන ඒකාකාර ප්‍රවේගයෙන් ගිහිල්ලා තියෙන එක. ඇයි x කියන එක සමානයි නම් සමාන කාල ආවනයි කියන්නේ ප්‍රවේගය සමානයි කියන එක. ඒ කියන්නේ මේ තුන තුලදී මේ x දුරවල් දෙක තුලදී අනිවාර්යයෙන්ම ආන්ත ප්‍රවේගයට එළඹ ඇත කියන නිගමනයට එන්න පුළුවන්. ඊට පස්සේ අපි ඒකේ ප්‍රවේගය කොහොමද හොයන්නේ? එතකොට x දුර අපිටම අයින්න පුළුවන්. ඊට පස්සේ ගත වූ කාලය අපිට ලැබුණා. එහෙනම් xt ගෙන් බෙදලා අපිට v හොයාගන්න පුළුවන්. ඒක තමයි පිළිතුර වෙන්නේ. ඊට පස්සේ ඊළඟ ප්‍රශ්නේ උනේ අර වගුවෙන් අපිට එන්න පුළුවන් නිගමනය. එතකොට ඔයගලන්ට වගුව බැලුවොත් තේරෙනවා TB කියන එක්කෙනා වැඩි වෙද්දී LM කියන එක්කෙනයි වැඩි වෙද්දී ඊට වල අගයත් වැඩි වෙනවා. ඒක තමයි අපේ ප්‍රස්ථාරයෙන් ගන්න පුළුවන්. පහළට යද්දි තුන් දෙනාම වැඩි වෙලා. ඒකට හේතුව මොකක්ද? TB සහ LM වැඩි කියන්නේ මොකක්ද? ඒ අංශු ඉතා ළඟින් පිහිටන නිසා තමයි TB සහ LM කියන එක වැඩි වෙන්නේ. එතකොට ඉතා ළඟින් ඒවා පිහිටනවා නම් ඒකේ තේරුම මොකක්ද? අන්තර් අණුක බල වැඩි වෙනවා. ඒ කියන්නේ ඒවා ප්‍රබල වෙනවා. ඒකේ තේරුම අපි දන්නවා දුෂ්‍රාවිතා ඝර්ෂණ සංගුණකයේ ඊට කියන එක නත් නඳා පවතින අන්තර් අණුක බල මත. එතකොට අන්තර් අණුක බල ප්‍රබල වෙන්න දුෂ්‍රාවිතා සංගුණකයේ ඊටත් වැඩි වෙනවා. ඒක තමයි ඒකට හේතුව වෙන්නේ. ඒ කියන්නේ මෙතනදී ඔයාලට තේරෙනවා TB කියන එක්කෙනා තාපාංකය වැඩි වෙද්දී LM මෞලික වාෂ්පීභවනීය ගුප්තතාපය වැඩි වෙලා දුෂ්‍රාවිතාවත් වැඩි වෙලා සංගුණකය. එතකොට ඔයාලට එළඹෙන්න පුළුවන් නිගමනයක් TB සහ LM කියන එක්කෙනා රඳා පවතින අනිවාර්යයෙන්ම අන්තරාණුක බල මත. ඒවා වැඩි වෙච්ච නිසා තමයි මේ අගයන් වැඩි වෙලා තියෙන්නේ. එතකොට ඊටත් රඳා පවතින ඒක මත නිසා තමයි යක් වැඩි වෙලා තියෙන්නේ. ඒක තමයි ඒකට උත්තරේ. ඊට පස්සේ ඊවල අහනවා ග්ලිසරින් අඩංගු විශාල පිෂ්ඨනයක් අක්ෂය ඔස්සේ අරය මිලිමීටර 1ක් වෙච්ච ගෝලයක් දැන් වැටෙන්න යනවා. ඊට පස්සේ ආගේ ලක්ෂ 2ක් අතර දුර පසු කිරීමට කාලය මෙච්චරයි කියලා දකිනවා. ඊට පස්සේ මොකද කරන්නේ? අරය දැන් 1 වෙච්ච එක්කෙනානේ මේ කාලය යන්නේ. දැන් අරය මිලිමීටර 0.6ක් වෙච්ච එක්කෙනා ඒ සිලින්ඩරයේම පොල් තෙල් පුරවලා නැවත මේ පරීක්ෂණය කරාම කාලය මෙච්චරක් යනවා. පළවෙනි එක්කෙනාගේ තියෙන ග්ලිසරින් අරය මිලිමීටර 1යි කාලය 10.8යි. දෙවෙනි අවස්ථාවේදී තියෙන්නේ පොල් තෙල් අරය 0.6යි මිලිමීටර කාලය 4.8යි. ඊට පස්සේ දෙන්නගේ වෙන වෙනම රෝ දීලා තියෙනවා. ග්ලිසරින් වල රෝ, පොල් තෙල් වල ඝනත්වය, ඊට පස්සේ අර පාවිච්චි කරපු ගෝලයේ ඝනත්වය. ඊළඟට අපෙන් අහනවා මේ ද්‍රව දෙකේ දුෂ්‍රාවිතා සංගුණක අතර අනුපාතය. ඉතින් අපිට සූත්‍ර ලියලා සංසන්දනයක් තියෙනවා. මම ඉස්සෙල්ලාම දත්ත ටික ලියා ගන්නවා.
පළවෙනි අවස්ථාවේදී අරය මිලිමීටර 1යි කාලය 10.8යි. ඒ වෙලාවේදී තියෙන ග්ලිසරින්. එතකොට ග්ලිසරින් වල ඝනත්වය ρ1 නම් ඒ අගය මෙන්න මේ අගය. එයාගේ දුෂ්ටාවිතා සංගුණකය දන්නේ නැහැ. එයා ඊට 1. දෙවෙනි අවස්ථාවේදී පොල් තෙල් තියෙන්නේ අරය 0.6 මිලිමීටර වෙච්ච අර ගෝලයම කාලය 4.8යි තත්පර ඊට පස්සේ යාගේ ඝනත්වය 920යි. නමුත් දුෂ්ටාවිතා සංගුණකය දන්නේ නැහැ. එතකොට වාණේවල මේ අවස්ථා දෙකේම වාණේ ගෝලයක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. යාගේ ඝනත්වය 7800. එතකොට අපිට ඔප්පු කරන්න කියලා තියෙන්නේ මේ ඊට 1 යට ඊට 2. ඒක 8යි 1 බව තමයි අපිට පෙන්වන්න තියෙන්නේ. දුෂ්ටාවිතා සංගුණක අතර අනුපාතය. ග්ලිසරින් වලට පොල් තෙල්. එතකොට අපි බලමු මේක ඇත්තටම දැන් කොහොමද විසඳන්නේ කියලා. ඒක දැන් මෙහෙම කරන්න පුළුවන්. මේකෙදි නියත ප්‍රවේගයෙන් යන නිසා අපිට S සමානයි ut දාන්න පුළුවන්. ඒ කියන්නේ x කියන දුර නම් v කියන ප්‍රවේගය නම් t කාලෙ. v කියන්නේ එතකොට ආන්ත ප්‍රවේගය. එතකොට අපිට වෙන වෙනම දෙන්නට දාන්න තියෙනවා. ග්ලිසරින් තුල ඇති වාහනයේ ගෝලයට අපිට x සමානයි v1 t1 දැම්මොත් x v1 වෙන්නේ ආන්ත ප්‍රවේගය. 2 බෙදීම 9යි r1 වර්ග g ρ3 ඍණ ρ1 බෙදීම ඊට 1 වතාවක් t1 මෙතන. එතකොට අපිට මෙතනදී වෙන වෙනම ආදේශ කරන්න පුළුවන්. ඒ සූත්‍රෙම අපි පොල් තෙල් වලට ලියමු. හරිද? මෙතනදී ρ3 ඊට පස්සේ ρ2 t2 ඊට 2 r2 වර්ගය. දැන් අපි දන්නවා මේකෙදි ද්‍රව දෙක තුලම යන කාලය සමානයි. කාලය නෙවෙයි දුර සමානයි. එතකොට මේ සමීකරණ දෙක සමාන කරන්න පුළුවන්. මේ විදිහට. එතකොට මේකෙදි අනවශ්‍ය පද කැපිලා අර එහෙම ආදේශ කරලා අපිට මෙන්න මේ විදිහේ සම්බන්ධයක් ගන්න පුළුවන්. ඊට 1ට ඊට 2 r1 r2 වර්ගය ρ3 ඍණ ρ1 t1 ρ3 ඍණ ρ2 t2. දැන් ඔය ඔක්කොම ටික අපිට ආදේශ කරන්න පුළුවන්. මේ විදිහට R1 කියන්නේ පළවෙනි අවස්ථාවේදී ග්ලිසරින් වලදී R1 1යි. ඊට පස්සේ පොල් තෙල් වලදී 0.6යි. ඊපස්සේ ρ3 කියන්නේ වාණී වල ρ1 කියන්නේ ග්ලිසරින් වල ඝනත්වය. ρ3 කියන්නේ වාණී වල ρ2 කියන්නේ පොල් තෙල් වල ඝනත්වය. T1 කියන්නේ ග්ලිසරින් වලදී කාලය, T2 කියන්නේ පොල් තෙල් වලදී කාලය. මේ ටික සුළු කරාම 8ට 1 කියලා අනුපාතය ලැබෙනවා. හත්වෙනි ප්‍රශ්නෙට එමු. මේකේ කියලා තියෙනවා තුෂාවිතා ද්‍රවයක් තුල අරය මෙච්චර වෙච්ච ගෝලයක් නිශ්චලතාවයේ සිට වැටීමට සැලසූ විට යා 3 ms ඍණ එකකින් ආන්ත ප්‍රවේගයක් ලබා ගන්නවා. ඒ කියන්නේ නිකන් අපි ද්‍රවයක් තුල පහළට වැටෙන්න ගත්තොත් එයාගේ ආන්ත ප්‍රවේගය 3යි කියලා දීලා තියෙනවා. ඊට පස්සේ මොකද කියලා තියෙන්නේ? මෙන්න මේ විදිහට යා සරි කරනවා. අපි ගෝලයක් මේ විදිහට පෙට්ටියක් දාලා මේ විදිහට සරි කරනවා. එතකොට අපෙන් අහන පළවෙනි ප්‍රශ්නේ ප්‍රවේග වෙනස් වීම දැක්වීමට දල සටහනක් අඳින්නලු. ඊළඟට මේ දල සටහන අඳින්න කියලා තියෙන්නේ මෙන්න මේ අවස්ථාවට. හරිද? පළවෙනි අවස්ථාවට. ඊට පස්සේ තමයි මේ රූපයෙන් ප්‍රශ්නේ අහලා තියෙන්නේ. මේකෙදි කියනවා මෙන්න මේ විදිහේ දෙයක්. දැන් තන්තුවකින් වොම සම්බන්ධ කරලා පෙට්ටියකින් තන්තුව මගින් ස්කන්ධයේ 0.1 කිලෝග්‍රෑම් වූ කුට්ටියකට ගෝලය සම්බන්ධ කරලා එයා ද්‍රව්‍ය තුලට මුදා හැරිය විට මෙච්චරක අන්ත ප්‍රවේගයක් ලබා ගන්නවා. ඊට පස්සේ කුට්ටිය සහ එය තබා ඇති තිරස් පුෂ්ටි ගතික ඝර්ෂණ සංගුණකය 0.4ක් කියලා දීලා තියෙනවා. ඊට පස්සේ අපිට කියනවා ආන්ත ප්‍රවේගය ලැබූ පසු තන්තුවේ ආතතිය, ඊට පස්සේ ද්‍රව්‍ය දුෂ්ටාවිතා සංගුණකය, ඊට පස්සේ ගෝලයේ ප්‍රවේගයේ වෙනස් වීම එකෙහි අඳින ලද. ඒ කියන්නේ පළවෙනි අවස්ථාවේදී නම් අර තන්තුවක් නැති අවස්ථාවේදීනේ. ඒකයි මේ දැන් අවස්ථාවයි. ඊට පස්සේ කියනවා පෘෂ්ඨය සහ කුට්ටිය අතර තවත් අපි ද්‍රවයක් දැම්මොත් හරිද? ඒ කියන්නේ අර කලින් ද්‍රවය මේ කියන්නේ අර ගිල්ලලා තියෙන ද්‍රවයම දැම්මොත් ලබා ගන්න ආන්ත ප්‍රවේගය සොයන්න. අපි දැන් මේ ප්‍රශ්නේ බලමු කොහොමද කරන්නේ කියලා.
මේක 1998 ප්‍රශ්නයක්. එතකොට ඉස්සෙල්ලාම අපි ගෝලය නිකන් වතුරට දැම්මොත් මේ විදිහට තමයි ප්‍රවේගී කාල ප්‍රස්ථාර එන්නේ. ප්‍රවේගය ශුන්‍යයෙන් පටන් ගන්න ත්වරණයෙන් ඇවිල්ලා ආන්ත ප්‍රවේගයට ඒකාකාර ප්‍රවේගයකට එළඹෙනවා. ඊට පස්සේ තමයි අපේ ප්‍රශ්නේ තියෙන්නේ. මෙන්න මෙහෙම. එතකොට මේක තමයි අපිට අඳින්න වෙන්නේ රූපේ විදිහට. බල ටික ලකුණු කරොත් 1 නිව්ටන් 15යි. මෙතන 0.1 කිලෝග්‍රෑම්. R තියෙනවා Fk කියන්නේ මෙතනදී ඝර්ෂණ බලය. පෘෂ්ඨය අතරත් ඝර්ෂණ බලයක් දීලා තියෙනවා. ඊට පස්සේ මේ විදිහට T1 තන්තුවේ ආගති, මෙතන T1, මෙතන ඉහළට T1, පස්සේ mg බර දීලා තියෙනවා. ඊට පස්සේ මෙතන V1 වෙන්නේ ආන්ත ප්‍රවේගය 1.5. ඊට පස්සේ මෙතනදී මේ F1 කියන්නේ ඉහළට තමයි ක්‍රියා කරන්නේ දුෂ්‍රාවිතා ඝර්ෂණ බලය. U කියන්නේ උඩුකුරු තෙරපුම, T1 කියන්නේ මේ තන්තුවේ ආගති. එතකොට අපිට මෙතනදී μk දීලා තියෙන 0.4යි නම් ඉස්සෙල්ලාම මේ Fk හොයාගන්න පුළුවන්. ගතික ඝර්ෂණ බලය. Fk සමානයි μk r. එතකොට Fk 0.4යි නිව්ටන් කියලා ලැබෙනවා. ඊට පස්සේ ආන්ත ප්‍රවේගය ලබාගත් පසු අපි දන්නවා නියත ප්‍රවේගයෙන් යන්නේ. එහෙනම් Fk කියන එකේනා T1කට සමාන වෙන්න ඕන. ඒ කියන්නේ මෙයා ආන්ත ප්‍රවේගයෙන් ලබාගත්තට පස්සේ නියත ප්‍රවේගයෙන් යන නිසා මේ Fk T1කට සමානයි. ඒ කියන්නේ මෙතනත් T1 0.4යි. ඊට පස්සේ මුලින්ම කියලා තියා නේද මේ 1.5 ඇවිල්ලා මේ අවස්ථාවට මුලින්ම කියලා තිබ්බා 3කින් යනවා කියලා නිකන් නිදහසේ වැටෙනකොට ඒකත් අපිට ලියා ගන්න පුළුවන් ඉස්සෙල්ලාම. එතකොට නිදහසේ වැටෙනකොට ආන්ත ප්‍රවේගය 3යි. එහෙනම් ඒ වෙලාවේ ත්වරණීය ශුන්‍යයි. එතකොට F ධන U mg වෙනවා. හරිද? F ධන U mg වෙනවා. හරිද? ඒක තමයි ඉස්සෙල්ලාම අගය. මෙතන F ධන U. F ධන U mg වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ පළවෙනි අවස්ථාවට අදාළව දෙවෙනි අවස්ථාවට අදාළව අපිට සූත්‍රයක් ගොඩනගන්න. ඒ කියන්නේ මෙන්න මෙතනදී T1 ඒ කියන්නේ ඉහළට තියෙන බල පහළට තියෙන බල වලට සමාන කරන්න පුළුවන්. T1 ධන U ධන F1 mg ට සමානයි. ඒක තමයි තන්තුවකින් සවි කරාම වෙන අවස්ථාව. ඒ කියන්නේ ද්‍රවය තුල තන්තුවෙන් එල්ලා ඇති විට T1 ධන F1 ධන U සමානයි mg. T1 කියන්නේ දැන් 0.4යි. F1 දන්නේ නැහැ. ඒ කියන්නේ දුෂ්‍රාවිතා ඝර්ෂණ සංගුණිකය. ඝර්ෂණ බල. U දන්නේත් නැහැ. mg කියන්නේ මෙතනින් අපිට ආදේශ කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි මෙයා නිදහසේ වැටෙද්දී ඒ කියන්නේ තන්තුවක මොකක්වත් එල්ලිලා නැතිකොට නිදහසේ වැටෙද්දී mg F ධන U වෙනවා. එන්නේ යාව මෙතනට ආදේශ කරන්න තියෙනවා. mg වෙනුවට F ධන U. ඊට පස්සේ ඔයාලට තේරෙනවා U අයින් වෙලා 0.4 සමානයි කැපිටල් F ඍණ කැපිටල් F1 කියලා මෙතනදී ඔයාලට සරලව ලැබෙනවා. ඒ කියන්නේ කැපිටල් F කියන්නේ මොකද්ද? කැපිටල් F කියන්නේ එයා නිදහසේ වැටෙද්දී දුෂ්‍රාවිතා ඝර්ෂණ බලය. කැපිටල් F1 කියන්නේ එයා තන්තුවකින් එල්ලුවම ඇති වෙන දුෂ්‍රාවිතා ඝර්ෂණ බලය. ඊට පස්සේ අපිට පුළුවන් මේ කියන්නේ විදිහට නිදහසේ එල්ලන විට දුෂ්‍රාවිතා ඝර්ෂණ බලය. මේ ඇවිල්ලා තන්තුවෙන් එල්ලා ඇති විට. නිදහසේ වැටෙනකොට නම් කැපිටල් F තන්තුවෙන් එල්ලුවම නම් F1. ඊට පස්සේ අපිට ඕව වෙන වෙනම හොයන්න පුළුවන් නේද? එහෙනම් 0.4 සමානයි ස්ටෝක්ගේ නියමයෙන් 6π_r_v. මෙතන 6π_r_v1. v කියන්නේ නිදහසේ වැටෙනකොට ආන්ත ප්‍රවේගය. මේ v1 කියන්නේ තන්තුවෙන් එල්ලා ඇති විට ආන්ත ප්‍රවේගය. මෙතනදී ආන්ත ප්‍රවේගය වෙනවා. නිදහසේ එල්ලා විට ආන්ත ප්‍රවේගය කීයද? v. ඊට පස්සේ තන්තුවෙන් එල්ලා ඇති විට ආන්ත ප්‍රවේගය. ආන්ත ප්‍රවේගය. එයා තමයි v1.
හරිද? ඊට පස්සේ අපිට ඉතින් ඕව ආදේශ කරාම තියෙන්නේ දැන් 0.4 6යි ඊට r v ඍණ v1. එතකොට අපිට 6යි ඊට r v වෙන්නේ 3යි නිකන් වැටෙද්දි. ඊට පස්සේ v1 වෙන්නේ 1.5. ඒව දත් දීලා තියෙනවා. ඒකට මෙයා සුදු කරාම ඊට අපිට ලැබෙනවා 0.7යි කියලා. හරිද? ඕක තමයි ගාන. මේක 0.7යි. ඊට පස්සේ අවස්ථා දෙක අඳින්න කියලා තියෙනවා. එතකොට නිදහසේ වැටෙනකොට ආන්ත ප්‍රවේගය 3යි. ඒක වැඩි. ඊට පස්සේ තන්තුවෙන් එල්ලා ඇති විට ආන්ත ප්‍රවේගය අඩුයි. 1.5යි. නමුත් එයා ඉක්මනින් එළඹෙන්න ඕනේ ආන්ත ප්‍රවේගයට. මේක පොඩක් කලින් අඳින්න ඕනේ. ආන්ත ප්‍රවේගය අඩු වුණාට එයා ඉක්මනින් එළඹෙනවා. ඊට පස්සේ අවසාන ප්‍රශ්නේදී අහන්නේ මොකද්ද? අවසාන ප්‍රශ්නේදී අහන්නේ මෙතනදිත් ඒ කියන්නේ දැන් ගුලින් තියෙන දුෂ්‍රාවිතා ද්‍රව්‍ය මෙතන විතරනේ. ඊට පස්සේ යාලා කියනවා මෙතනටත් දුෂ්‍රාවිතා බලය හොයන්න ඕනේ. අයියේ මෙතනටත් තෙල් ටිකක් දානවා. මේ දුෂ්‍රාවිතා ඝර්ෂණ සංගුණකමේ තියෙන ටිකක් මෙතනටත් දාන්න. එහෙනම් මෙතනත් දැන් ඇති වෙන්නේ ගතික ඝර්ෂණ බලයක් නෙවෙයි දුෂ්‍රාවිතා ඝර්ෂණ බලයක්. එහෙනම් ඒ Fs කියන එක ගැන හොයන්න ඕනේ මෙන්න මේ සූත්‍රය. එන Fs සමාන A ඊට ඩෙල්ටා V ඩෙල්ටා D. දැන් ප්‍රවේගය අලුතෙන් V2. V1වත් V1වත් නෙවෙයි අලුතෙන් V2. එතකොට මෙතනදීත් මෙයා ආන්ත ප්‍රවේගයෙන් යන නිසා Fs කියන එක නා T2ට සමානයි. එහෙනම් T2 මෙන්න මේක වෙනවා. එතකොට මෙතන T2 U මෙතන F2 බලය අලුත් බලය මෙතන mg. එතකොට නැවතත් අපිට සූත්‍ර දාන තියෙන්නේ. පහළට F සමානයි m. එතකොට ත්වරණයේ බිඳුවයි එහෙනම් පහළට බල ඉහළට බල වල සමානයි. F2 ධන T2 ධන U සමානයි mg. F2 ධන T2 ධන U mg කියන්නේ අර කලින් එකෙන් ගන්න පුළුවන්. නිදහස එකෙන් U ධන F. එහෙනම් මෙතන දිනනවා F2 සමානයි කැපිටල් F ඍණ T2 කියලා. එහෙනම් කැපිටල් F ඍණ මෙන්න මේක. F2 කියන්නේ මොකක්ද? දැන් අලුතෙන් දුෂ්‍රාවිතා ඝර්ෂණ බලය. කැපිටල් F කියන්නේ දන්නවා නිදහසේ වැටෙද්දි ඝර්ෂණ බලය. මේ Fs කියන්නේ මෙන්න මේ ඝර්ෂණ බලය. පෘෂ්ඨයේ මත. මෙන්න මේ විදිහට ඒක ගන්න පුළුවන්. මේ F ඇවිල්ලා ස්ටොක් නියමයෙන් ගන්න තියෙනවා. මෙතන F ඇවිල්ලා ගන්න ඕනේ අනිවාර්යෙන්ම අර නිව්ටන්ගේ නියමය. ඊට පස්සේ මෙන්න මේ විදිහට එනවාක සුළු කරනවා. අපි ආන්ත ප්‍රවේගය තමයි සොයන්නේ. මේක සුළු කරාම V2 මෙතන V තියෙනවා. අපි V2 තමයි සොයන්නේ. එහෙනම් 6යි ඊට RV 6යි ඊට R ධන A ඊට බෙදීම D. මෙතනදී අපිට අගයන් ටික ආදේශ කරන්න තියෙනවා. ඊට කියන්නේ අර දාන තෙල් වල අපි දුෂ්‍රාවිතා සංගුණකයේ සොයාගත්තනේ. R කියන්නේ අරය කැපිටල් V කියන්නේ මොකද්ද? කැපිටල් V කියන්නේ නිදහසේ වැටෙද්දී ආන්ත ප්‍රවේගය. එයා 3යි. 6යි ඊට හොයාගත්ත R කියන්නේ 0.7යි දාන A ඊට බෙදීම D. V2 එනවා 1.8ක් කියලා. ඒ කියන්නේ මේකෙදි අපිට ලැබුණු උත්තර අනුව හදිසියෙවත් ඒ ගෝලයේ නිකන් දුෂ්‍රාවිතා මාධ්‍යයේ වැටෙද්දී ආන්ත ප්‍රවේගය 3යි. ඊට පස්සේ ආර කුට්ටියක් මත තියලා තන්දුවකින් ගැට ගහලා ඒ ද්‍රව්‍ය තුල දැම්මම එයාගේ ආන්ත ප්‍රවේගය කීයද 1.5යි. ඊට පස්සේ මේ තුන්වෙනි අවස්ථාවේ කළේ අර පෙට්ටියටත්, ඒ කියන්නේ මේසය මත තියෙන පෙට්ටියට යටටත් දුෂ්‍රාවිතා තරලයක් දාලා එතකොට වඩ තේරෙනවා ආන්ත ප්‍රවේගය 1.8යි. ওই ටික තමයි මේකෙදි අපිට ලබා ගන්න තියෙන්නේ. ඔව් එතකොට මේ ටික තමයි ප්‍රශ්න ටික. ඔය ගැටලු ටික තමයි දැන් අපි හැදුවේ. ඔක්කොම સિદ્ધාන්ත අහුවුණානේ. නිව්ටන්ගේ නියමය අහුවුණා, ස්ටොක්ගේ නියමය අහුවුණා. ඔක්කොම ප්‍රශ්න ටිකට අහුවුණා. ඒකට ඔය විදිහට තමයි මේකේ සාමාන්‍යයෙන් හරි සරල ප්‍රශ්න තමයි එන්නේ. එතකොට ඒ ටික හොඳට බලා ගන්න.